ඔයාගේ ගෙදරත් ඉතුරු වෙන කෑම වර්ග නැත්තම් වියලි ධාන්‍ය වර්ග අරගෙන ඉතුරු කොටස පොලිතින් බෑග් වලට දාලා හුලං වදින්නේ නැති වෙන්න සීල් කරගන්න සීලරයක් නැතුවද ඉන්නේ? එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඉවර වෙනකම් බලන්න. බලන්න මේ සඳහා මේ කාන්තාව යොදාගත්තේ සාමාන්‍ය ලයිටරයකුයි පරණ හැන්දකුයි විතරයි. ඉස්සෙල්ලම එයා කරන්නේ මේ වීඩියෝ එකේ පේන විදියට ලයිටරයයි හැන්දේ මිටයි එකට තියලා ටේප් එකකින් තද වෙන්න හොඳට ඔතලා අලවගත්ත එක. ඊට පස්සේ එයා කරන්නේ හැන්ද මදක් රත් වෙනකන් ලයිටරය පත්තු කරන් ඉන්නවා. ඊට පස්සේ ඒ රත් වුණු හැන්ද ඔයාට සීල් කරන්න ඕන අවශ්‍ය පොලිතින් බෑග් එකේ විවෘත පැත්තේ උඩින් ඇදගෙන යනවා. බලන්නකො කොයිතරම් අපූරුවට හරියට සීලරයකින්ම සීල් කරා වගේ සීල් වෙලා තියෙන හැටි. ඔයාටත් මේ ක්‍රමය භාවිතා කරලා කෑම වල නැවුම් බව වගේම හැපෙන සුළු බවත් රැක ගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක ඔයාට අවශ්‍ය වෙලාවට බලන්න සේව් කරලා තියාගන්න කියලා ඔයාට මතක් කරනවා. ඒ වගේම මේ වගේ ලයිෆ් හැක්ස් තව තවත් දැනගන්න මගේ ප්‍රොෆයිල් එක ෆලෝ කරන්න කියලා ඔයාට ආරාධනා කරන ගමන් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වැදගත් වීඩියෝවකින් හමු වෙනකම් පරිස්සමෙන් ඉන්න.